අද දින මේ සියලු මර්ධනකාරී තත්ත්වයන් මැද ප්‍රකාශ මැද තිඹිරිගස්සායේ ජනතාව නැවතත් පාරට ඇවිත් තියෙනවා. මේ රටේ ආදරය අරගලය දිගින් දිගටම ඉදිරියට ගෙනියනවා. අදත් වෙනදටත් වඩා මම කියන්නේ මේ බලන්න සෙනග මේ විශාල ප්‍රමාණයක් අදත් එකතු වෙන්නේ මේ ආදරය අරගලයට සියලු මර්ධනකාරී ප්‍රකාශ අරව මේවා මැද්දේ. ඒ ආදරය අරගලය මේ කරන්නේ සාමකාමී අහිංසාවාදී අරගලය. මේ රටේ මිනිස්සු මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතියක් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී රටක ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ පුරවැසියන් හැටියට ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් තමන්ගේ මූලික අයිතිවාසිකම් මෙලෙස බලගන්වමින් මේ වැඩපිළිවෙල මේ කොයි ආණ්ඩුවට රනිල්ද අරයාද මෙයාද කියන එක නෙමෙයි යන වැඩපිළිවෙලේ වැරද්ද පෙන්වා දෙමින් ඒ වැරද්ද නිවැරදි කර ගැනීම සඳහා කටයුතු කරමින් මේ මිනිස්සු මේ ඉල්ලා සිටින්නේ පද්ධතියේ වෙනසක් සැබෑ වෙනසක් සිස්ටම් චේන්ජ් එකක් මේ රටේ ජූලි 9 වෙනිදා වෙනකොට මේ රටේ අති බහුතරයක් ජනතාව පාරට බැහැලා ගෝ හෝම් කියලා පන්නා දැමුවේ 3/2 බලයක් පාර්ලිමේන්තු බලයක් තිබිච්ච මහා දරදඬු පාලකෙක්. ඒක තමයි යථාර්ථ කතාව. ඒ පාලකයාට කියා දුන්නේ ජනතා පරමාධිපත්‍ය බලය තිබෙන තැනයි. එතකොට එතනින් එහාට ඒකෙන් පින් බලය ගත්ත පිනට අගමැති වෙච්ච අයට කිසිසේත් අයිතියක් වෙන්නේ මේ විදියට මර්ධනකාරී ප්‍රකාශ සිදු කරන්න. එතකොට මේ ප්‍රකාශවල අන්තර්ගතයේ තියෙන වෙනත් දෙයක් මේ හදන්නේ ඔබව ඇග්‍රවේට් කරන්න, ඔබ ප්‍රචණ්ඩ කරලා ඔබේ සීමාව පන්නවලා ඔබ ප්‍රචණ්ඩ කරන්න කරන උත්සාහයක්ද කියන එක සැකයක් මතුවෙනවා. ඒ හින්දා අපි ජනතා අදහස් වලට යමු. මේ තිඹිරිගස්සායේ ජනතාව මේ රටේ පුරවැසියන් ලෙස උත්තරීතර නීතියෙන් තියෙන මූලික අයිතිවාසිකමක් වන භාෂණය හා ප්‍රකාශන නිදහස යටතේ 14 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙන අනු ව්‍යවස්ථා ප්‍රකාරව ඇති වෙන මූලික අයිතිවාසිකම යටතේ මේ කරන සාමකාමී අවිහිංසාවාදී ආදරය අරගලයේ විරෝධතාව මහජන අදහස් වලට අපි යමු. සුබ සන්ධ්‍යාවක් චිරන්ත. Shall I speak in English or will you speak in Sinhalese? සුබ සන්ධ්‍යාවක් අපි අද දැක්කා පාර්ලිමේන්තුවේ අපේ ජනාධිපතිතුමා කතා කරපු විදිය. පුදුමයි නේද කතා කරපු විදිය. මම දැන් හිට්ලර් වගේලු. අරගල කරන්න දෙන්නේ නැහැ මිනිස්සුන්ට. එයාව ජනාධිපති කරන්න අරගල හොඳයි. ඒ වෙලාවේ එයාට අවිලා කියන්න පුළුවන් ගෝඨාගමට අත තිබ්බොතින්. එයාගේ ට්වීට් එකක් තියෙනවා. ට්විටර් පණිවිඩය එයා දාලා තිබ්බ ට්වීට් එකක් ඒ කාලේ. ගෝඨාගමට අත තිබ්බොතින් මගෙන් සහාය හම්බ වෙන්නේ නැහැ. ඒ කාලේ මට මතකයි ගෝඨාභය මහත්තයා මේ ඔක්කොමල එකතු කරන්න හැදුවා ඕල් පාටි කොන්ෆරන්ස් එකක් තියන්න. එයා කිව්වා මම උදව් කරන්නේ නැහැ ගෝඨාගමට අත තිබ්බොතින්. දැන් එහෙම කියපු එක්කෙනා දැන් මොකද්ද කියන්නේ? මර්ධනවල කරන්න දෙන්නේ නැහැ කියලා. හරි. එතකොට ඒ කාලේ එයාගේ බිරිඳ මෛත්‍රී එයා ගෝඨාගමට ගියා. ඒවා වීඩියෝ වල තියෙනවා. එයා මෙතන ඉන්න සමහර කට්ටියට එන්න කිව්වා ඔය කොයිද රීඩ් ඇවනියු වටරවුමේ තිබ්බ විරෝධතාවයට. ඒවා හොඳයි. එයාගේ මාත්‍යා විපක්ෂයේ ඉඳෙද්දී ඒවට එන්න හොඳයි. එයා ජනාධිපති වුණාට පස්සේ හොඳ නැහැ. ඉතින් මේක හරි අප්‍රසන්නයි. අවාසනාවන්තයි මේ තත්ත්වේ. අපි මෙතන ඉන්නේ රනිල්ට ගෙදර යන්න කියන්න නෙමෙයි. හරි පැහැදිලි. අපි මෙතන ඉන්නේ රනිල්ට රටට අවශ්‍ය සිස්ටම් චේන්ජ් එක කරන්න කියන්න. එච්චරයි. අපිට රනිල් ඔය සිස්ටම් චේන්ජ් එක කරත් සජිත් කරත් අනුර කුමාර කරත් අපිට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒ සිස්ටම් චේන්ජ් එක අනිවාර්යෙන් වැදගත්. ජනාධිපති ඇවිල්ලා කියනවා අවුරුදු 60න් පස්සේ කට්ටියට ආණ්ඩුවේ රාජ්‍ය සේවයේ වැඩ කරන්න බෑ කියලා. එහෙම තමයි ඒක එහෙම වෙන්න ඕනේ කියලා. හැබැයි යාගේ වයස කීයද? හරිද? හරි. පාර්ලිමේන්තුවේ ඉන්න කට්ටියට නීති වයස් සීමාවක් නැහැ. හරි. එයා නීතියක් කඩ කරන්නේ නැහැ. අපි දන්නවා. දැන් එයා නීති එයා ලෝයර් කෙනෙක් නේ. හරි. ඒක අපි දන්නවා. හැබැයි කොච්චර සදාචාරාත්මකද? එයා කියනවා ડોක්ටර් කෙනෙක්. ඔයා අවුරුදු 60 පැන්න වැඩ කරන්න බෑ. හරිද? මහා බැංකුවේ ඔෆිසර් කෙනෙක්. ඔයා 60 පැන්න. ඔයාට වැඩ කරන්න බෑ. ටීචර් කෙනෙක්. ඔයාට වැඩ කරන්න බෑ. නීති අනුව. අපිට පුළුවන්.
අපිට 75 77 අපිට ඇවිල්ලා මේ මොකද්ද සේලයින් බෝතල් දාලා පාර්ලිමේන්තුවේ නිින්ද වැටි ඒවා කරන්න පුළුවන්. පාර්ලිමේන්තුවේ චිරන්ත මහා අමුතු එකක් තියෙන්නේ. මේගොල්ලොන්ගේ කාර්යක්ෂමතාවය වැඩි වෙන්නේ මට තේරෙන විදියට 70 වෙන්නාම. එහෙම තමයි මේගොල්ලොන් මේ ක්‍රියාකලාපය. ඉතින් අපි කියන්න තියෙන්නේ ලංකාවේ අවුරුදු 75න් මේ නිදහස ලැබලා 75න් අවුරුදු 45ක් පාලනයේ යෙදුනේ රනිල් වික්‍රමසිංහ. මහින්ද රාජපක්ෂත් ඒ වගේම කාලයක්. හෝ ඊට වැඩි වෙනසක් නැහැ. ඉතින් මේ වගේ කට්ටියද අපේ රට බේර ගන්න යන්නේ? මේ වගේ කට්ටියගෙන්ද අපි සිස්ටම් චේන්ජ් එකක් බලාපොරොත්තු වෙන්නේ? ඒක වෙන්නේ නැහැ. හරිද? ඒක වෙන්නේ නැති දෙයක්. දැන් ඒක හොඳට තේරෙනවනේ. හරිද? රනිල් පත් කරේ පොහොට්ටුවේ 134 දෙනෙක්ගෙන්. ඒ 134 දෙනා නටන ඕන විදිහට තමයි නටන්නේ. අපි මේ ළඟදී දැක්කනේ රටේ ආර්ථිකය කඩාකප්පල් කර බැසිල් රාජපක්ෂ පිළිගන්න එයා නිකන් මේ ඇමති කෙනෙක් වගේ එයාට ප්‍රභූ ආරක්ෂාව දීලා මේ මොකද්ද අපේ එයාපෝට් එකේ ප්‍රභූ පර්යන්තයක් දීලා දැන් ඒකට ගෙවලත් නෑලු. හරිද? මොකද්ද මේකද? රටේ ආර්ථිකය කඩපු මිනිස්සු මේ. ඉතින් මේගොල්ලොන්ද අපි බලන් ඉන්නේ රට ආපහු හදන්න ඔය මොළ 7ක් කියලානේ ගෙනාවේ යා කලින් පාර. අර මතකද නාමල් ලැබිලා කිව්වේ 3 wheel එකේ රෝද 3ම ඕනේ කියලා. එයාගේ තාත්තා එක රෝදයක්, බැසිල් රාජපක්ෂ එක රෝදයක්, ගෝඨාභය එක රෝදයක් 3 wheel එක දුවන්න බෑ කියලා. දැන් අපි දැක්කනේ 3 wheel එක ගිය විදිය. හරිද? ඉතින් මේ ගොන් කතා අහන මිනිස්සුන්ට තමයි අපි මේක අහන්න ඕන. මිනිස්සුන් තවත් බැසිල් ඇවිල්ලානේ මොනාරි වෙනසක් වෙයි. නෑ මහින්ද මේ පාරේ මොනාරි කරයි. ගෝඨාභයගේ වැරද්දක් නෑනේ. පහුව යාට කරන්න දුන්නේ නෑනේ. යාට කරන්න දුන්නා නම් එයා කරනවා. ඉතින් ඔය වගේ ගොන් සාධාරණීකරන කතා කියලා මෝඩ වෙන්න එපා. කරුණා කළා තේරුම් ගන්න මේගොල්ලොන්ගෙන් රටට සෙතක් බලාපොරොත්තු වෙන්න බෑ. ඒක නිසා අපි රනිල් අපේ ජනාධිපතිතුමාට කියන්නේ ඔබතුමා මේ වගේ ස්ටේට්මන්ට් පාර්ලිමේන්තුවේ දීලා මිනිස්සු කුලප්පු කරන්න හැදුවට මේක ආදරේ අරගලයක්. හරිද? මතක තියාගන්න අරගලය මොකද්ද වයලන්ට් උනේ. අර මේ 9 වෙනිදා අරලියගා මන්දිරයේ සිදුවීමෙන් පසුව පමණයි. එතකන් කිසිම ඒගොල්ලොන්ගේ ක්‍රියාකලාපයෙන් පස්සේ තමයි ඒගොල්ලොන්ගේ ප්‍රතිචාරයක් දුන්නේ. ඒක නිසා අපිට දැන් තේරෙන්නේ ආපහු මේ කුලප්පු කරන්න හදන කට්ටිය. අපි ඒවට අහු වෙන්නේ නැහැ. හරිද? රනිල්ට ඉන්න ඕන නම් එයාගේ ඉතුරු කාලේ ප්‍රශ්නයක් නැහැ හිටපු දෙන්. හැබැයි මිනිස්සු කියන දේ අහන්න. මේ සිස්ටම් චේන්ජ් එක අවශ්‍යයි. හරි ටීචර්ස්ලාගේ සාරිය ගැන කතා කරන්නේ නැතුව ඉස්කෝලේ යන ළමයින්ගේ බෑගයක් දැන් කීයද? හරිද? පොත්පත් දැන් කීයද? හරිද? ඒගොල්ලන්ට ඇඳුම් කීයද? මෙතන දැන් එක්කෙනෙක් කිව්වා යාගේ ළමයි යට යවන්න බෑ ඉස්කෝලේ. දවල් කෑම යට දෙන්න සල්ලි නෑ කියලා. මෙන්න මෙතන ඉන්න එක්කෙනෙක්. ඉතින් ඇත්තට ඕව ගැන බලන්නේ නැතුව ටීචර්ස්ලාගේ අදින සාරිය ගැන තියෙන ප්‍රශ්නේ මෙතන. ඉතින් කරුණාකරලා අපි ඉස්සලා අපි හැදමු. අපි හැදුනට පස්සේ තමයි මේගොල්ලෝ හැදෙන්නේ. බොහොම ස්තුතියි. ජනතාවගේ අදහස් මේ ආදරේ අරගලය කිසි ආකාරයෙන් ප්‍රචණ්ඩ වෙන්නේ නැහැ. මේ රටේ මිනිස්සු ඇවිල්ලා තියෙන රණ්ඩු කරන්න කෑකෝ ගහන්න නෙමෙයි. මේ රටේ මිනිස්සු ඇවිල්ලා තියෙන්නේ සිස්ටම් චේන්ජ් එකක් ඉල්ලන්න. මිනි මරා ගන්න නෙමෙයි. ගෙවල් ගෙනි තියන්න නෙමෙයි මිනිස්සු පාරට බැස්සේ. අරගලය කරන්නේ මිනිස්සුන්ගේ බඩගින්න වෙනුවෙන්. මිනිස්සුන්ට සිදු වෙලා තියෙන ආර්ථික අවපාතයේ හින්දා. ඒවට සාධාරණයක් ඉටු කරගන්න, ඒවට විසඳුම් දී ගන්න බැරි පාලකයෝ දැන් ඇවිල්ලා මේක කියන්න හදන මේ අරගලය ප්‍රචණ්ඩයි කියලා. අරගලය ප්‍රචණ්ඩ කරපු යොන්ට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඔය මැරිච්ච മന്ത്രി ගැන හොයනවා වගේම අරගලය ප්‍රචණ්ඩ කරපු තැන් වලට නීතිය ක්‍රියාත්මක කරා නම් කොහොම ඔය ප්‍රශ්න ගොඩක් විසඳෙන්නට තිබුණානේ. ඒවා කරන්නේ නැහැ. ඒවා වෙන්නේ නැහැ. ඒවා නෙමෙයි රනිල්ගේ ප්‍රශ්න. රනිල්ගේ ප්‍රශ්න වෙන කොහෙද තියෙන්නේ? වෙන මොනවද තියෙන්නේ? එයාට තියෙන ප්‍රශ්න දැන් අරගලෙන් එයාව එළියට දායි කියලා බයක් තියෙන්නේ. එයා බය වෙලා කලිසම් තෙත් වෙලා ඒක තමයි මේ බයේ දඟලන්නේ. ඉතින් අපි මහජන අදහස් වලට යමු විශේෂයෙන්ම මේ සම්බන්ධයෙන් අදහස් දක්වන්න කැමති අපි කවුරු හරි ඉන්නවද අදහස් දක්වන්න? මොකද මේක මහජන අදහස් තමයි මෙතනදී වැදගත් වෙන්නේ. ජනතාවගේ පරමාධිපත්‍ය බලයේදී ජනතාවගේ අදහස් තමයි අපිට මෙතනදී ඉදිරිපත් කරන්න අවශ්‍ය වෙන්නේ. ජනතා අදහස්
අපි අද පාර්ලිමේන්තුවේ අපේ ජනාධිපති මහා අපූර්ව කතා ටිකක් කියලා තියෙනවා. මම හිතන්නේ මේ පාර්ලිමේන්තුවේ විතරයි එතුමාට ඒ වගේ මේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. මේ ඔහු හිට්ලර් යයි පවසලා අරගලය මින් ඉදිරියට කරන්න දෙන්නේ නැහැ කියලා පවසලා හමුදාව දාලා ඒක මර්ධනය කරනවා කියලා පවසලා දැන් මේ අපි ආන්න හදන්නේ මේ ඔහොම පැවසීමෙන් මේ දැන් එක පැත්තකින් කියනවා මේ සංචාරකයෝ රටට එන්නේ නැහැ කියලා. එක පැත්තකින් මේ ජනාධිපති කියනවා මේ රටේ පාලනය කරන්නේ හිට්ලර් කෙනෙක් කියලා. එතකොට මේ සංචාරකයෝ එන්නේ මෙහි අරගලය නිසා එන්නේ නැති වෙන්නේ අරගලයක් සාමකාමී ආදරේ අරගලයක් නිසාද නැත්නම් හිට්ලර් කෙනෙක් මේ පාලනය කරන හින්දාද කියලා අපි අහන්න කැමතියි. හැබැයි ඔය කතන්දර ඔක්කොම කියන්නේ මොකද මේ රනිල් වික්‍රමසිංහ වැනි පුද්ගලයන්ට මේ මර්ධනය තමයි දන්නේ. මොකද මීට ඉස්සෙල්ලත් අපි දැක්කා අවුස්සලා ඊට පස්සේ මිනිස්සු ඒකට මේ ජනතාව ප්‍රතිචාරයක් දක්වනකොට දක්වලා ඉවරලා පොඩ්ඩක් ප්‍රචණ්ඩ වුණාම එහෙම නැත්නම් ප්‍රචණ්ඩ කොටස් මේ ප්‍රතිචාරයක් දැක්වුවාම මුළු අරගලයටම ඒ ලේබල් එක දාලා ඉවරලා මේ බොහොම ක්‍රූර එක මර්ධන කරන්න තමයි මේ එතුමාට පුරුදු. මොකද වෙන කිසිම මේ සංකීර්ණ විසඳුම් දෙන්න ඔය මේ හොට බිමනිච්ච මේ හැරමිටියෙන් යන මහල්ලු දන්නේ නැහැ කරන්න. ඒ නිසා තමයි ඔය අරගලය මේ මර්ධනය කරනවා කියලා කියන්නේ. අපි අරගලකරුවෝ හැටියට මේ ජනතාවම අරගලකරුවෝ. අපි මේ පාරේ හිටියට මේ මහා ජනතාවක් මේ එක වේලක්වත් කණ්ඩ මේ බැරි තත්වයක ඉන්නේ. ළමයෙක්ව ඉස්කෝලේ යවා ගන්න බැරි තත්වයක ඉන්නේ. ඔවුන්ට අරගල කරන්නවත් දැන් විදියක් නැහැ. එච්චරටම හෙම්බත් වෙලා. අපිට මෙහි ඉන්න මේ බහුතරයකට ඒ ප්‍රශ්න ඇත්තේ නැහැ. හැබැයි අපි එන්නේ මේ එහෙම ප්‍රශ්න තියෙන අය වෙනුවෙන්. එහෙම ඒ සමගම අපි කවදා හරි ඒ තත්ත්වයට නොවැටෙන්න සලස්වමින් තමයි අපි මෙහෙ එන්නේ. ඒ නිසා මේ අරගලය නවත්තන්නේ නැහැ. අපි ප්‍රචණ්ඩත්වයට යොමු වෙන්නෙත් නැහැ. අපි අපේ සහෝදර ජනතාවටත් කියනවා ඔය කියන ගොබ්බ කතන්දර ඔය මහල්ලුවට නිකන් නැගිටලා නිකන් දොඩවන්න තියෙන මේ ආසාව නිසා කියන කතන්දර වලට රැවටෙන්න එපා. අරගලය සාමකාමීව ඉදිරියට ගෙන යන්න. මොකද ඒගොල්ලෝ සුළු පිරිසක් අපි බහුතරයක් මේ අරගලය දිනනවාමයි අපි කියන්නේ මේක දිනලා තමයි අපි පස්ස බලන්නේ. සමහරුන්ට අපිට ගහයි අපිව ඔය එක පීටි අනම්මනම් ඔය 50 යටතේ ඇතුළට දායි. අපි ඉතින් ඒවත් විඳින්න බලාපොරොත්තු වෙන තමයි ඉතින් එළියට එන්නේ. නැත්නම් ඉතින් එළියට එන්නේ නැහනේ. සමහරුන් අපි මේ අරගලය නිමාව දකින්න නැතිව යන්නත් ඉඩ තියෙනවා. හැබැයි ඉතින් ඒකත් භුක්ති විඳින්න ලෑස්ති වෙලා තමයි එන්නේ. මම හිතන්නේ ගොඩක් ජනතාව ඒ අරමුණෙන් කවදා හරි මේ එළියට ආවම කන්න බිත්තරයක්වත් පරිපුවටයක්වත් නැති වෙන දවසට ජනතාව එළියට එයි. එතකොට ඔය මර්ධනයට මොනවා වෙයිද කියලා අපි දන්නේ නැහැ. ඕගොල්ලෝ තමයි මර්ධනය වෙන්නේ. බොහොම ස්තුතියි. මේ රටේ මහ ජනතාවගේ අදහස් විශේෂයෙන්ම would you like to say something? Just to say we're happy that the crowd has increased and we are here peacefully as always, and we are here for a system change, and we are non-violent. There's no violent element, and we don't see the change that we have been fighting for, but we will keep fighting for a better country and a better future for our children. Thank you. Mahajan Adahas, would you like to say something? We are here for good governance, for the justice system to work properly in Sri Lanka, and the people who are actually breaking the law to be behind bars and not be the people who are just petty criminals who have been framed for other political gain and put into behind bars using the PTA. The PTA is an unjust, unvalid law at this time, and that's one thing. It doesn't matter for any party or creed or caste or whatever. PTA is not something that should be used to put people behind bars unless they are known terrorists. Thank you. ජනතා අදහස් ජනතා පරමාධිපත්‍ය බලගන්වමින් මේ තිබිරිගස්සයායේ විරෝධතාවය සෑම
බ්‍රහස්පති බදාදාවකම හා ඉරිදාවකම සවස 5මාරත් 6මාරත් අතර පැවැත්වෙන සෑම බදාදාවකම සහ ඉරිදාවකම හවස 5මාරත් 6මාරත් අතර මේ තිඹිරිගස්සයාවේ හෙල්ත් ගාඩ් එක ඉදිරිපිට පවත්වනවා. ඔබට පුළුවන් සහාය දෙන්න, ඔබට පුළුවන් සම්බන්ධ වෙන්න, ජනතා පරමාධිපත්‍ය බලගන්වලා මේ රටේ මිනිස්සුන්ගේ මේ ඔබට අමාරු වෙන්න පුළුවන්. හැබැයි ඔබට පුළුවන් හැකියාව තියෙනවා නම් ඇත්තටම ඒ වෙනස වෙනුවෙන් පෙනී සිටින්න මේ සිස්ටම් චේන්ජ් එක වෙනුවෙන් අරගලයට සම්බන්ධ වෙන්න කියලා ඉල්ලනවා. So essentially what he's saying is there we're just talking Chirant about what happened in parliament today. So he's saying no, there's no elections until there's a recovery. There's no recovery until there's a bailout, right? So there's no bailout until he meets the conditions that are acceptable to the IMF, which we don't know because we haven't seen the staff level agreement. So ultimately the fact that there's no elections is a gift for the 134. It's a gift for the Pohottu, it's a gift for the Rajapaksas, right? And if he says no Aragalaya, he's going to crush the Aragalaya by any means necessary, he's showing his own intellectual bankruptcy, his own moral bankruptcy, and he's basically saying, look, I have no other path other than crushing any kind of dissent at any cost, right? Like it is. Basically he's saying that, he's going to crush sort of any kind of dissent at any cost. And that is a gift for the incumbent political culture, right? Which is what the Aragalaya is trying to change, right? What did Aragalaya want? Aragalaya wanted Gota to go, which was managed, which paved the way for Ranil to come in, right? He was also a supporter, don't forget, right? Until the 9th of May, he was also very much on the Aragalaya, on the UNP Twitter feed. You can even go now and see. Ranil has deleted his Twitter feed, I think beyond a certain point, right? So all his comments is deleted. He's rewriting his own story there. But the UNP Twitter feed, it still says Ranil Wickremesinghe, leader of the UNP, is saying not to kill the Aragalaya, right? It's still there, so anybody can go and have a look. So essentially, by saying I will use the military, I'll use any means necessary to crush the Aragalaya, he's basically saying, state of emergency. He'll use state of emergency. But right, all of that was to kill the Aragalaya. Basically, he's saying, I am going to give the incumbent political culture, I'm going to draw a line in the sand and say, you can't cross it, right? Because you're not going to touch the system that is already in place because it works for them, right? That is exactly what the Aragalaya wants to change now. And he talked about Kumar Gunaratnam, right? The leader of the Heratugami faction, right? So, and he talked about the houses burning. If you listen to the full speech, so the houses burnt as a result of the peaceful Aragalaya being attacked by goons, by Mahinda's goons. Let's not mince words here, right? And that is where violence was introduced to the Aragalaya. What happened that day was an outburst by the people of this country reacting to the Aragalaya being attacked by Mahinda, right? So that is where the violence came into. Up to that point, this Aragalaya was full of love, it was inspirational, it inspired people, right? Adare Aragalaya, right? Chiranta wat kiyanne ekana adare Aragalaya. Eda thamai e Aragalaya this violent narrative crept in on that day, So that is what he wants to focus on, right? Because that is the narrative he wants to put out so his supporters can latch on to it and start attacking everybody else. It's very easy to attack Kumar Gunaratnam, right? He wants to talk about dual citizens. Let's talk about dual citizens, right? Let's talk about dual citizens. Why doesn't he take action against the dual citizens that are already in parliament? Is Basil a dual citizen? Shall we clarify that? Is Gota a dual citizen? Shall we clarify that? What about your minister, Diana Gamage? Is she a dual citizen? Shall we clarify that? So at the end of the day, Mr. President, you're the president now. Act like a president. Act on behalf of the people of this country who are crying out for change, right? Why did you require Aragalaya in the first place? Because corruption, cronyism brought this country to where it is today, right? Absolutely to its knees. Where people were dying, right? In fuel queues, gas explosions, you name it. There was an incident where a mother tried to throw her children into the river and commit suicide because that was preferable to her than subject those kids to a life of indignity visited on us by
these crony, corrupt politicians, right? Is that what we want to go back to? Is that what we want to go back to? No, we want a change. That's why we are here. We are free citizens in a democratic country. Don't try to take that away from us. That is what we want to tell the president. විශේෂයෙන්ම ජනාධිපතිවරයා මේ විදිහට හැසිරෙද්දී අපි මතක තියාගන්න ඕනේ මේක ප්‍රජාතන්ත්‍රවාදී රටක් ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය කියලා අපි කියන්නේ. එතකොට මේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තියෙන නමටත් විරුද්ධව යා ගිහිල්ලා තමයි ජනාධිපතිවරයා යම් ආකාරයකට අද ප්‍රකාශ සිදු කරේ. ඉතින් මේ දවසේ දකිනවා මේ අරගලයට විරුද්ධව වෙනම සංවිධානගත කිරීමක් කරන ආණ්ඩුව විසින් අරගලයට විරුද්ධව කොටසක් ඉන්නවා කියලා. ඉතින් අපි මේ ආණ්ඩුවට මතක් කරලා දෙන්න කැමතියි බේරලව මතක් කරගන්න මයි 9 වෙනිදා මේ වගේම මේ අරගලයේ ආදරය අරගලයට පහර දෙන්න ඒකට විරුද්ධව ජනතාව ඉන්නවා කියලා පෙන්වන්න ගිහිල්ලා බේරලවෙන් තමයි නාල යන්න සිද්ධ වුණේ. ඉතින් නැවත නැවත ඒ වගේ අමන ක්‍රියාවන් කරන්න සිද්ධ කරන්න එපා. ඒ වගේම තමයි අපි කියන්නේ මේ අරගලය කියලා කියන්නේ සියලුම සමස්ත ශ්‍රී ලාංකික පුරවැසියාගේම සටනක්. ඉතින් මේ සටන අව탁සේරුවට ගන්න එපා. මොකද මේ සටන වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කරපු අය, තමන්ගේ අතපය ඒවයින් පරිත්‍යාග කරපු අය, ඒ වගේම අපි දැක්කා ආරක්ෂක අංශයේ නිලධාරීන්. තමන්ගේ නිල ඇඳුම පැතකින් ගලවලා තියලා මේ පුරවැසි අරගලයත් එක්ක එකතු වුණා. ඉතින් ඒ වගේ විශාල කැපකිරීම කරපු දෙයක් තමයි මේ පුරවැසි අරගලය. ඒක නිසා මේක අව탁සේරුවට පත් කරන්න එපා. අපි දකිනවා මේ අරගලේ ක්‍රියාකාරී සමාජිකින් ගෝල්ෆේස් ගාලු මෝදුර හිටපු ක්‍රියාකාරී සමාජිකින් මේ වෙනකොට මානසික රෝගීන් බවට පත් වෙලා කියලා ගෙනියන කතාවක්. ඉතින් ඔවුන් මානසික රෝගීන් බවට පත් වෙලා වෙන එක පුදුමයක් නැහැ. මේ රටේ තියෙන තත්ත්වයන් ඔවුන් පාරට බැස්සේ බෝඩ් එකක් අල්ලලා මේව ගාලා තව ජනාධිපති කෙනෙක් ගෙනල්ලා ගෙදර යන්න නෙයි. මේ සක්‍රීය අරගලකරුවන් ටික මේක අරගලයේ ක්‍රියාකාරී අරගලකරුවන් ටික අදටත් බලාපොරොත්තු වෙනවා මේ සිස්ටම් චේන්ජ් එක. මේ පාස්කු ප්‍රහාරයේ මිනිමරුවන්ට දඬුවම්, මේ රට මේ තත්ත්වයට පත් කරපු දූෂිත දේශපාලකයන්ට දඬුවම්, ඒ වගේම මේ දරාගත නොහැකි මේ ජීවන බර, මේවට මිනිස්සු විසඳුම් හොයනවා, මේවට මිනිස්සු විසඳුම් ඉල්ලනවා. ඉතින් ඒක තමයි මේ සක්‍රීය අරගලකරුවෝ ටික තාමත් පාරේ ඉන්නේ. අව탁සේරුවෙන් හිතන්න එපා. ජනතාව පිබිදීම නැවත එළවෙන ඕනෑම වෙලාවක, ජනතාව නැවත නැගිටින ඕනෑම වෙලාවක මෙන්න මේ සක්‍රීය අරගලකරුවන් ටික ජනතාව පෙළගස්සන්න දිවි හිමියෙන් ජීවිත කැපකිරීමෙන් ඉස්සරහට එනවා. ඒක නිසා අපි මේ ආණ්ඩුවට කියනවා ඔයගොල්ලෝ කොච්චර තෙල්ලන් දැම්මත් මේ ජනතාව නැගිටින වෙලාවට දැනට මේ එළියේ අරගලය කරන සක්‍රීය අරගලකරුවන් ටික ජීවිත පරිත්‍යාගයෙන් ජනතාව පෙළගස්සනවා ආණ්ඩුවට විරුද්ධව. ඒක නොබෝ දිනකින් වෙනවා. ඒක බලාපොරොත්තුෙන් ඉන්න කියලා අපි මේ දූෂිත පාලකයින් මේ දූෂිත ආණ්ඩුවට කියනවා. Thank you, Shiloka. Thank you so much. ඔව් විශේෂයෙන්ම කියන්න කැමති අද මේ සිරිධර්ම හිමි සම්බන්ධයෙන් ඇති වී තිබෙන තත්වයේදී මම විමසා සිටියා මොකද්ද උනේ කියලා. එතනදී වෙලා තියෙන්නේ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් පස්සේ නීතිපතිවරයා සිරිධර්ම හිමිට අපදෙනවා නිදහස් කියන්නේ අපදීම සම්බන්ධයෙන් විරෝධයක් නැහැ කියලා තියෙනවා. අපදීලා තියෙනවා. අපදුන්න වහම කඩුවල උසාවියට පොලිසිය සිරිධර්ම හිමිව අරගෙන සාමුද්‍රුවන් අරගෙන ගිහිල්ලා එහිදී සිරිධර්ම හාමුදුරුවන්ට විරුද්ධව තියෙනවයි කියන මේ මහජන දේපල පොදු දේපල සම්බන්ධයෙන් ප්‍රශ්නයක් අරගෙන නඩුවක් අරගෙන ඒක යටතේ රක්ෂිත බන්ධනාගාරයේ ගත කිරීමට කටයුතු කරලා තියෙනවා බවට තමයි නීතිඥවරුන් මා වෙත පැවසුවේ. ඒතර මේ පේනවා නේද මේ නඩන නාටකම. අතනින් අප දෙනකොට දූවගෙන ගිහිල්ලා වෙන උසාවියක නඩුවක් ඇදලා අරගෙන ඒකට දාලා අප දෙන එක කියන්නේ එළියට එන එක නවත්ත ගන්න උත්සාහ කරනවා. ඇයි මෙච්චර මේ වසන්ත මුදලිගේටයි සිරිධර්ම හිමිටයි මෙච්චර මේ බය? ඒකයි මට තියෙන ප්‍රශ්නේ. ඔවුන් කතා කරන දේ, ඔවුන් පෙනී සිටින දේ සත්‍යක් නිසාද මෙච්චර බය? ඇත්තරම මොකද්ද මේක තේරුම? මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය කඩා වැටෙන්න දෙන්නේ නැහැ. මේ රටේ ඔය රනිල් කියනා වගේ කිසිම කෙනෙකුට පාර්ලිමේන්තුවට තියා අධිකරණයට තියා කිසිම දෙයකට මේ රටේ මිනිස්සු අත තියන්න දෙන්නේ නැහැ. ඒක ඉතාමත් පැහැදිලිව තේරුම් ගන්න ඕන. රනිල් කියනවා පාර්ලිමේන්තුව අත්පත් කරගන්න ගියාය කියලා. අත්පත් කරගන්න මිනිස්සු ඉඩ දුන්නේ නැහැ. මිනිස්සු මේකට විරුද්ධ වුණා. මිනිස්සු ඒ විදිය මෝඩ මිනිස්සු නෙමෙයි මේ රටේ ඉන්නේ. අධිකරණයට කවුරුත් අත තියන්න යන්නේ නැහැ. ඒ විදියට හිතන්න එපා. නිකන් බොරු ප්‍රෝඩා කතා හදාගෙන නම් එන්න පුළුවන්. එහෙම කාට හරි මත තිබුණත් ඒ මත එතනින් සීමා වෙනවා. ඒක තේරුම් ගන්න. ඒ එක එක මත අල්ලගෙන එක එක හුදු මත උඩ ඉඳගෙන මිනිහෙක්ට සම්පූර්ණ මිනිසෙක්ගේ ජීවිතය විනාශ කරන තැනට චෝදනා කරන්න ලෑස්ති වෙන්න එපා. නිකන් විකාර කරන්න එපා කියන එක තමයි කියන්න තියෙන්නේ. ඉතින් මේ තමයි
ආදරේ අරගලය මේ රටේ ජනතාව පාරට බැහැලා මේ ආකාරයෙන් තිබිරිගස්සයායේ මේ විරෝධය දිගින් දිගටම ප්‍රකාශ කරනවා. ඉතින් මෙතනදී අපි තව මහජන අදහස් වලට යමු. ඔව් මාත්‍යා මේ කියන්නේ අපි කියන්නේ බඩු මිල අඩු කරන්න ඕනේ. අපි කුලි වැඩ කරලා ජීවත් වෙන්නේ. මේ පාර්ලිමේන්තුවේ ඉන්න ඔරු ටික ඔක්කොම අයින් කරලා දාලා ඒගොල්ලෝගේ විශ්‍රාම වැටුප් කපා දාමන්න කියලා තමයි අපි කියන්නේ. ඒගොල්ලෝ අපේ අහිංසක මිනිසුන්ගේ සල්ලි වලින් තමයි ජීවත් වෙන්නේ. ලයිට් බිල් වතුරු බිල් ආසවුසට අපිට 1200 300 පඩි අරගෙන අපි කොහොමද මේ හැම දෙයක්ම කරගන්නේ? ඒක තමයි කියන්නේ දරුවන්ට ඉගෙන ගන්න පොතක් ගන්න නැහැ. පොත් 3 ගුණයකින් වැඩි වෙලා තියෙන්නේ. අනිත් එක අපි කුලී ගෙවල් වල ජීවත් වෙන්නේ. කොහොමද අපි ඉල්ලන්නේ බඩු මිල අඩු කරලා අපිට සාහනයක් දෙන්න කියලා. ජනතා අදහස් මේ රටේ මිනිසුන්ගේ සාමාන්‍ය මිනිසුන්ගේ අදහස්. Would you like to say something? Chiranta, I don't know what to say. Today we heard our president call himself Hitler. You know, I was so shocked. When we talk about other people as being Hitler, we refer to someone who's very, autocratic, a tyrant, a horrible person. And here our own president is referring to himself very proudly as Hitler. I just can't believe it. Is that what he thinks is going to make the people happy? Is this what he thinks? I mean, he has said that he's going to clamp down on any Aragalaya protesters. This is the man who came to power because of the Aragalaya. How soon he has forgotten this. I just can't believe, what he is doing to the protesters. He's releasing people from PTA, then he straight away goes and arrests them again. This is becoming a joke now, Chiranta. Really. What changes are we seeing in our country? Absolutely nothing. Absolutely nothing. And I'm so disappointed. Thank you for being here, Chiranta. And you're one of the greatest activists ever. Thank you for that comment. But මේක අපි මේ හැමදේම කරන්නේ ඔබලා වෙනුවෙන් මේ රටේ අහිංසක අසරණ ජනතාව වෙනුවෙන් මේ රටේ මිනිස්සුන්ගේ දුක වේදනාව වෙනුවෙන් මේවා සමනය කරගන්න අපි මේ පාරට බහැලා නැති අය බැරි අය වෙනුවෙන් පෙනී හිටිනේ. What does it cost him? What does it cost him politically to let people protest? Right now, what does it cost him politically? Because now if you look at what happened to those two ladies who marched from Kalutara to Colombo, the fact that they were stopped created more of a ruckus than them letting them. If they walked, it would have made a tiny ripple. But because they were stopped, it caused an actual massive wave. Right? I think the first mistake you made there is trying to differentiate. What is it going to cause Ranil? I don't think in this current context we can differentiate, because Ranil Rajapaksa, it's the same thing, So we should not be thinking why is Ranil acting like this. Ranil is acting right on the behest of 134 mainly Port to MPs, right? So it is we should be asking why is Ranil and the Rajapaksas and the Portos acting like this. Then you'll have the answer. The Portos don't want a repeat of what happened before. Right, and also he gave the answer, which is that he's not going to have elections. He gave the answer. Basically, that is the ultimate. That entire correct. That is to a stance is we will not have elections. So that was him. Well, because they know if there is an election now, they get routed. There is not a chance in hell that can people they do that, Johnny? Well, that? Ranil has made the case. That entire statement today, that entire speech today, for me, if you just underline that little statement, everything else you can just disregard. The whole thing was to get the statement out that no elections, but he said more outrageous things to keep us angry, to keep us angry. Also, I think that was a right, right, to keep us, because he has. Like Chiranta said, I think that was a provocative statement. Also trying to get the more let's say extremist. I wouldn't put it in that particular way, but those desperate who people more to desperate. That's correct, Chiranta. Desperate people to be aggressive. Would you say like what Mahinda and company did at Temple Trees on the 9th? So this is him doing that without wielding the stick yet. So this is Ranil doing that. That's what I also feel. So, Ranil is doing the same thing, but did the same thing today. So there are a lot of people angry
we can contain our anger and then and sort of display it in our protest, but there might be sections of the population which think, look, we need to go and do, bring in other ways. Right. So that would be then he will paint the entire Aragalaya and us also with the same brush As arsonists. and as arsonists and all that. Terrorists. Yes. You know. And then just squash it through military power, which is the only way. Like I said, they do not have the complex mindset or any complex plan to solve these problems. All they want to do is make just sort of squash it, and But I have a theory. have only their head above water. There is nothing there, but under here it's all rotten. That's what I think. I have always had a theory, Chinanta. The Aragalaya is needed because people also need an outlet, no? Right now, the economics. Supreme Court has agreed on that. People need an outlet, right? That's why the Aragalaya was needed. That's why a peaceful Aragalaya is needed. What happened on the 9th of May was people exploding in anger. Imagine what happens when this economic situation gets so bad that people can't feed their children, or like ordinary people in the villages can't feed their children. They will become desperate, right? When they become desperate, if they have no outlet, if there is no peaceful Aragalaya to line up behind, they can take the law into their own hands. It could go in a very ugly direction, like the 9th of May, right? So the people who are trying to squash this Aragalaya might actually want to consider it's in their own interest to have a people's movement, that people can line up rather than take the law into their own hands, right? Because we saw the consequences on the 9th. Yeah, and also I just wanted to say, people don't understand this. Now I've been saying this from day one since Ranil came to power. It's basically Ranil wants to govern this country in such a worse way than the Rajapakshas. Automatically today evening, just after Ranil's statement in Parliament, I'm getting a call from a person saying, මචන් දැන් මේ වැඩේ හරියන්න අපි ගෝඨාව බලයට ගෙනල්ලා නැවත බලයට ගෙනල්ලා හරි මේ රනිල්ල පන්නමු. You see, so see, that is the mentality of the normal people. They are using that to build the gap, saying, okay, the best way is to bring the Rajapakshas back. This is how the 2015 people who left, they came back. Ranil is going to purposely do something that is so disgusting to the people that it will go away back into power. That is how these people are trying to manipulate the situation. They are contained within this political bubble that only the Rajapaksas, either the Vikramasinghas, the Rajapaksas, or maybe the Bandaranayakas can govern this country. They are not willing to look a little bit away from that and think we need somebody completely away from this entire political. This garbage heap. I have better words for this, but I cannot because now you're going to put this on a public forum. So I appeal to the people. Do not look at the Rajapaksas as the alternative to a Rajapaksa Vikramasinghe or a Premadas or any of those. It is time to look beyond. That's the system change that we're looking at. Completely, we need to get rid of all of these and think of somebody new, a new system. We don't know who, but it's time for that. That's what I think. ජනතා අදහස් ජනතා පරමාධිපත්‍ය බලය බල ගන්නනේ ජනතාවගේ. Where he was talking about teachers, that bloody Dan Biesa, should he be making speeches on a stage? That bugger should be in jail for 9th of May. Right? Instead, he's on a stage and the media is also giving him attention. Where he was making such a disgusting statement about teachers. Even if you make those statements, the media need not hear it. But what I'm saying is that the fact that he can get on a stage is because there is no equal application of the law. If Sridhamma can be and Vasanta can be locked up, most certainly Dan Piasat should be locked up. There's video of him attacking people on the 9th of May. Isn't that terrorism? Absolutely. Anyway, so I think we are now up to here, right? All right, I'm going to wind up. ආදරේ අරගලය මෙලෙසයි. I think මෙතිමිරිගස්සය විරෝධව ඔබටත් සහභාගී වෙන්න හැකියාව තියෙනවා. සියලු දෙනාට එහෙනම් ආදරේ අරගලයට ජයෙන් ජයම වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා. ඔබ සියලු දෙනාට ස්තුතියි. මගේ නම චිරන්ත අමරසිංහ, සිවිල් අයිතිවාසිකම් හා මානව හිමිකම් පිළිබඳ ක්‍රියාකාරී.